Hello guys, ඉතින් අද මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද පිළිගන්නන්නේ ස්කෙරි ටීචර්. ඉතින් මං මේ ගේම් එක ගත්ත අලුත මගේ YouTube channel එකට වීඩියෝ එකක් දාන්න හිතුණා. ඉතින් මං ගේම් එක දාගත්ත ගමන් ප්ලේ කරද්දි ඉතින් මේ YouTube channel එක වීඩියෝ එකක් දාන්න මේක අප්ලෝඩ් කරනවා YouTube channel එකට. ඉතින් ඔයාගෙන් ඉල්ලන්න තියෙන්නේ ඔය නිකන් තියෙන ලයික් බටන් එක මෙතන ඕක බලන්න, මොකද ලෝභ වෙන්නේ? ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා, කුලක වෙන්න එපා. ලෝභ වෙන්නේ නැතුව ලයික් බටන් එක ඔබලා දාන්න. ඒත් එක්කම සබ්ස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබ අමතක කරන්න එපා. මොකද්ද බං ඉතින් ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා, කුහක වෙන්න එපා. ඔය නිකන් තියෙන ලයික් බටන් එකයි සබ්ස්ක්‍රයිබ් බටන් එකයි ඔබලා දාන්න. ඉතින් අපි දෙවෙනි එකට එන්ටර් වෙමු. එන්ටර් වෙමු, එන්ටර් වෙමු, එන්ටර් වෙමු. 100 පිරුණා. හරි. ටීචර් සුප් එකක් හදලා වගේ. ඔය ටීචර් මොනවා කිව්වත් මචං මට බැන්නත් මට ආදරේට කියන්නේ. ඔය ටීචර් ඔය මට දෙන්න තමයි සුප් එක හදලා තියෙන්නේ. ඉතින් අපි සුප් එකටත් වැඩේ දෙමු. මේ ඉබ්බා ඇරෙන්නේ ගියාම කොමන මගුලක්ද? මේ බටන් එක ඔබන්න එපා අමතක වුණා. අම්මට නියනකුත් ගන්නවා. යකෝ තිබ්බ සල්ලි ටිකටත් කියලා වුණානේ. මොන මගුලක්ද? ඉතින් මගේ YouTube channel එකේ කියන පළවෙනි හොරා ගේම් එක. ඉතින් සබ් එකක් දෙන්න. ඒ වගේම ඉතින් ඉල්ලන්න ඕනේ ෂෙයා කරන්න. ඔන්න අපේ ටීචර් යනවා සුප් එක බොන්න. මට දුන්නේ නෑ මං කලවම් කරලා ටීචර් ලුණු. සෝරි ඈ. මල මගුලයි මෙන්න අපිරියයි අප්පා වමනේ දානවා අයියෝ අලු කරපන්.